පටන් ගමු මෙන්න මේ පාස්වර්ඩ් රිමූව් කරන මිෂන් එක. ඉතින් අපි ඉස්සෙල්ලාම අපේ boot menu එකට යන්න ඕනි. මොකද මට Windows 7 DVD එක boot කරගන්න ඕනි මෙන්න මේ laptop එකේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ bootable options වලට ගිහිල්ලා මෙන්න මේ hard drive වලින් DVD ROM එක උඩට ගන්න ඕනි. ඉතින් මට පුළුවන් F5 පාවිච්චි කරලා F5 F6 පාවිච්චි කරලා උඩට පහළට ගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ DVD ROM එක උඩටම ගත්තා. ඊළඟට තියෙන්නේ SATA SSD මගේ SSD hard එක. ඉතින් මම මෙන්න මේ විදිහට save කරගන්නවා මගේ configurations ටික. ඊට කලින් මගේ Windows 7 DVD එක bootable DVD එක මම ROM එකට දාගන්නවා මේක boot කරගන්න කලින්. මොකද restart වෙනකොට මට මේක දාගන්න වෙලාව මදි. ඉතින් මම දැන් මෙන්න මේක දාගන්නවා මගේ DVD ROM එක ඇතුළට. ඉතින් මම දැන් මගේ DVD ROM එකට දාගත්තා Windows 7 bootable DVD එක. දැන් මම මෙන්න මේ විදිහට changes ටික save කරගන්නවා. දැන් මම exit වෙනවා boot menu එකකින්. දැන් වල පේනවා machine එක restart වෙනවා. ඔයාලට පුළුවන් මෙතනදී ඕනම key එකක් press කරලා DVD එක boot කරගන්න. දැන් Windows 7 එක boot වෙනවා වල පේනවා. මගේ Windows එක start වෙනවා මෙන්න මේ විදිහට Windows 7 DVD එක. ඉතින් ඔයාලට පේනවා මම මෙන්න මේ විදිහට මගේ Windows එක boot කරගත්තා Windows DVD එකෙන්. දැන් මම මෙන්න මෙතන welcome එක next කරනවා. ඉස්සෙල්ලාම අපු screen එක. ඊළඟට ඔයාලට පේනවා මෙතන මේ install Windows 7 කියලා තියෙනවා. ඊට යටින් ඔයාලට පේනවා මේ repair your computer කියලා වෙනම පොඩි link එකක් තියෙන යටින්. ඉතින් මේ link එක තමයි මම ඉස්සෙල්ලාම click කරන්නේ ඊළඟට. මම install කරන්නේ නැහැ Windows එක. ඊළඟට මෙන්න මේ විදිහේ system recovery options කියන දේ load වෙනවා search වෙනවා Windows installations files. ඉතින් මේ step එක ගොඩක් වැදගත්. මෙතනදී ලොකු දෙයක් ගන්න තියෙනවා අපිට. මෙන්න මේ විදිහට ඊළඟට අපිට පෙන්නනවා අපේ Windows operating system එක. මගේ install කරලා තියෙන Windows 8.1 එක. ඉතින් ඊළඟට පෙන්නනවා මෙතනින් අපි install කරපු location එක. ඉතින් මේක අපිට ගොඩක් වැදගත් මේ install location එක. මේක install කරලා තියෙන්නේ D drive එකේ. ඉතින් මේක අපි හොඳට මතක තියාගන්න ඕනේ D drive එකේ තමයි install කරලා තියෙන්නේ කියලා. ඊළඟට මම මෙන්න මෙතන මේ restore your computer using a system image that you created earlier කියන tick box එක tick කරනවා. ඊළඟට මම next කරනවා. අපිට මේ කොටස එච්චර වැදගත් නැහැ. මම මේක cancel කරලා මෙතනින් close කරලා දානවා. ඊළඟට අපිට මෙන්න මේ විදිහේ දෙයක් එනවා system recovery options කියලා. මෙතන තියෙනවා command prompt එක. අපි මෙතනින් command prompt එක ඉස්සෙල්ලාම open කරගන්න ඕනි. ඊළඟට මෙතන අපිට commands ටිකක් දෙන්න තියෙනවා. මම මේ commands ටික ඉස්සෙල්ලා type කරගෙන යන්නම්. පස්සේ මම පැහැදිලි කරන්නම් මේකේ මොකද්ද මම type කරේ කියලා. ඉතින් මම මෙන්න මේ දැන් කරේ මගේ D drive එකේ Windows folder එක ඇතුලේ System32 folder එක ඇතුළට මම ගියා. දැන් මම ඉන්නේ System32 folder එක ඇතුලේ. ඉතින් ඔයාලා දන්නවා Windows වල වගේ නෙමෙයි command prompt එකේදී folder එකක් open කරන්නේ cd space folder එකේ name එක type කරලා. ඉතින් මම මෙන්න මේ විදිහට Windows System32 folder එක ඇතුළට ආවා. දැන් මට කරන්න තියෙන්නේ මේ Windows වල inbuilt softwares දෙකක් rename කරලා මාරු කරන එක. ඉතින් ඒකට මම මෙන්න මේ විදිහට cmd.exe එකයි utilman.exe කියන softwares දෙක තමයි මම දැන් පාවිච්චි කරන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මම කරන්න ඕනි cmd.exe එක backup එකක් තියාගන්නවා. ඉතින් මම මෙන්න මේ විදිහට
copy cmd.exe space cmd1.exe කියලා ටයිප් කරලා මම command prompt එකේ copy එකක් ගත්තා. එතකොට command prompt කියන software එක backup එකක් හිටිනවා. ඉතින් ඊළඟට utilman.exe එකත් මම ඒ විදිහටම backup එකක් තියාගන්න ඕනේ. ඒකට copy utilman.exe space utilman1.exe කියලා මම ඒකත් backup එකක් තියාගන්නවා. ඊළඟට මම කරන දේ තමයි utilman.exe කියන පරණ utilman.exe කියන software එක මම delete කරලා දානවා. ඒකට මම පාවිච්චි කරන්නේ del utilman.exe කියලා මම ඒක delete කරලා දානවා. ඊළඟට මම command prompt cmd.exe කියන එක utilman.exe කියලා rename කරනවා. එතකොට මම utilman.exe කියන software එක run කරාම සිද්ධ වෙන්නේ command prompt එක run වෙන එක. ඉතින් මම වෙන මේ විදිහට ඒක කරනවා ren space cmd.exe space utilman.exe මෙන්න මේ විදිහට මම ඒකත් rename කරගන්නවා. ඊළඟට මම මෙතනින් exit වෙනවා. දැන් මම කම්පියුටර් එක ආයෙත් restart කරනවා. ඉතින් මෙන්න මේ විදිහට මගේ login screen එකට ආවා ආයෙත් Windows එක reboot වෙලා. දැන් මෙතන තාමත් password එක ඉල්ලනවා. ඉතින් මම මේකේ password එක දන්නේ නැහැ. ඉතින් ඔයාලා කරන මෙතන යටින්ම පොඩි බටන් එකක් තියෙනවා easy of access කියලා. වම් පැත්තේ කෙළවරේ යටින්ම. ඉතින් කලින් මම ඒක ක්ලික් කරොත් පොඩි menu එකක් තමයි මට එන්නේ. දැන් මම ඒක ක්ලික් කරොත් මෙන්න මේ විදිහට මට command prompt එක open වෙනවා administrator විදිහට. ඉතින් දැන් මට මෙතනින් පොඩි දෙයක් කරන්න පුළුවන්. මම මෙතන command එකක් ගහනවා control space user passwords 2 control user passwords 2 කියලා මම enter කරනවා. එතන මෙන්න මේ විදිහට user account controls එනවා මගේ කම්පියුටර් එකේ. ඉතින් ඔයාලා පේනවා මෙතන administrator කියලා මෙතන පෙන්නනවා මගේ account එක. ඉතින් මට මෙතන පුළුවන් මෙතනින් reset password දෙන්න. ඉතින් මෙතනින් මට කැමති නම් මට password එකක් ගහන්නත් පුළුවන්. මම මේකේ password එක type කරන්න නැතුව මම මෙන්න මේක okay කරනවා. ඊළඟට මම මේකත් okay කරලා මම මෙතනින් command prompt එක close කරනවා. ඊළඟට මම මෙතනින් ආයෙත් login වෙනවා. මෙන්න මේ විදිහට ඔටෝම login වෙනවා. දැන් ඔයාලට පේනවා password එක bypass වුණා. ඉතින් මේක ඇත්තටම ගොඩක් placing වැඩ කරනවා. ඉතින් පොඩි trick එකක් මේකෙන් මම කරේ. ඒ කියන්නේ utilman.exe මෙතන easy of access කියන එක වෙනස් කරා utilman.exe එක command prompt එකට. ඉතින් මෙතනින් මම click කරාම command prompt එක තමයි open වුනේ. ඉතින් එතනින් මට පුළුවන් වුණා user account controls වලට ගිහිල්ලා password එක remove කරලා දාන්න. ඉතින් දැන් ආයෙත් password එක ඉල්ලන්නේ නැහැ. මට ඕන නම් ආයෙත් user account controls වලට ගිහින් මගේ password එක අලුත් කරගන්න පුළුවන්.